එක අභ්‍යන්තර සැකසුම සහ සම්බන්ධ වෙලා තියෙන ආකාරය මොන වගේද කියලා අපි මේ වීඩියෝ එකේදී බලමු. ඉතින් මම ගෙනල්ලා තියෙනවා UPS දෙකක්. හොඳයි මේ තියෙන්නේ සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන මට්ටමේ තියෙන UPS එකක්. ඒ වගේම අනිත් UPS එක ටිකක් ලොකු මට්ටමේ මම හිතන්නේ මෙගා 1 kV ප්‍රමාණයේ තියෙන UPS එකක්. ඉතින් මේ UPS දෙකම අපි ඕපන් කරලා බලමු ඇතුලේ සැකස්ම කොහොමද කියලා. ඊට කලින් මම පොඩි දෙයක් කියන්න ඕන. දැන් මගේ ස්ක්‍රූ ඩ්‍රයිවර් එක තියෙනවා මෙන්න මේ විදිහට. මේකට මම පාවිච්චි කරනවා මම පරණ හાર્ඩ් ඩිස්ක් එකකින් ගලවපු මෙන්න මේ වගේ මැග්නට් එකක් මම මේකට ඇඳ ගන්නවා. හේතුව ඇණයක් එහෙම ඇතුළට වැටුනොත් එහෙම මට ගන්න ලේසි. නැත්නම් සමහර තැන්වල අපි ඕක හොල්ලලා ඇණේ එළියට වටන්න අවශ්‍යයි. ඉතින් ඒ දේ කරන්න අවශ්‍ය නැති නිසා මම මේ විදිහට මැග්නට් එකක් මගේ ස්ක්‍රූ ඩ්‍රයිවර් එකට පාවිච්චි කරලා තියෙනවා. එතකොට මට මේක අවශ්‍ය තැනට දාලා ඉවරලා ඇණේ මට ගන්න පුළුවන්. හොඳයි ඉතින් මම ඉස්සෙල්ලාම මෙන්න මේ UPS එක ගලවනවා. මෙතන ප්ලග් එක තියෙනවා. ප්ලග් එකකින් මේ විදිහට මෙතන ට්‍රාන්ස්ෆෝමර් එකක් තියෙනවා. ට්‍රාන්ස්ෆෝමර් එකෙන් සර්කිට් බෝඩ් එකක් තියෙනවා. ඒ වගේම බැටරියක් තියෙනවා. මම බැටරිය මේන් කීට ගැලවුවොත් ඉතින් UPS එකේ ප්‍රධාන මොළය වගේ තියෙන්නේ මෙන්න මේ මදර් බෝඩ් එක. ඉතින් මේ මදර් බෝඩ් එක ඉතාමත් වැදගත්. මේ තියෙන්නේ අපේ බැටරිය. මේක තමයි සාමාන්‍ය ටික කාලයක් යනකොට බහින්නේ. ඉතින් මේක එන්නේ සාමාන්‍ය සීල් ටයිප් බැටරි එකක්. ඔයගලන්ට බලන්න පුළුවන් කොහෙවත් වතුර පුරවන්න එහෙම අවස්ථාවක් නැහැ. හැබැයි වතුර පුරවන්න ඕන පුළුවන්. හැබැයි මේ උඩ තියෙන සීල් එක අපිට ගලවන්න ඕන. ඉතින් අපි බලමු ඉස්සෙල්ලා මේ බැටරිය හොඳ බැටරියක්ද කියලා. මේකට මම පාවිච්චි කරනවා මගේ මල්ටිමීටරේ. දැන් ඔයගලන්ට බලන්න පුළුවන් මම මල්ටිමීටරේ DC වෝල්ටේජ් රේන්ජ් එකට දාලා තිනවා. ඒ වගේම මම ස්කේල් එක 50 කියන ස්කේල් එකට දාලා තිනවා. හේතුව දැන් බැටරිය බැලුවොත් එහෙම බැටරියේ 12 වෝල්ට් කියලා ගහලා තිනවා. ඉතින් මම දාලා තින්නේ 50 රේන්ජ් එකට. මොකද මට 10 ස්කේල් එකට දාන්න බෑ. වෝල්ටේජ් එක වැඩි බැටරිය. එතකොට මගේ මල්ටිමීටරේ පිච් වෙන්න පුළුවන්. ඉතින් මම දාලා තිනවා මේක 50 කියන ස්කේල් එකට තමයි මම මල්ටිමීටරේ දාලා තියෙන්නේ. හොඳයි. දැන් මේ විදිහට මගේ මල්ටිමීටරේ මම තියාගෙන රතු අග්‍රය කළු අග්‍රය අරගෙන දැන් රතු කියන්නේ ධන කියන අග්‍රයට ඒ වගේම කළු පාට ඉන්නේ ඍණ කියන අග්‍රයට මම තිබ්බොත් එහෙම ඕගලන්ට බලන්න පුළුවන් මේ මල්ටිමීටරේ කට්ට මේ කට්ට ඉතාමත් අඩු ප්‍රමාණයකින් තමයි යන්නේ. ඔයගලන්ට පේනවා මල්ටිමීටරේ චූටි කට්ටක්. මේ මල්ටිමීටරේ කට්ට චූටි ප්‍රමාණයකට විතරයි යන්නේ. ඉතින් මම 10 ස්කේල් එකකට ගත්තොත් එimhe හරියටම වෝල්ටේජ් එක බලන්න. ඇත්තටම ඉතාමත් අඩු ප්‍රමාණයේ වෝල්ටේජ් එකක් තමයි මගේ බැටරියේ තියෙන්නේ. ඒ කියන්නේ 12ක්ම මේ බැටරියෙන් එළියට දාන්නේ නැහැ. නැත්නම් වෝල්ට් 12ක් බැටරියෙන් එළියට දාන්නේ කියන්නේ මේ බැටරිය සවුත් වෙලා. ඉතින් බැටරියක් මාරු කරන්න අවශ්‍ය නම් අලුත් බැටරියක් දානවා නම් කරන්න තියෙන අලුත් බැටරියක් කඩෙන් අරගෙන මෙතන දාලා Tamanට UPS එක පාවිච්චි කරපු විදිහටම අපිට පාවිච්චි කරන්න පුළුවන්. හොඳයි. දැන් අපි බැලුවොත් එහෙම මාගාව තියෙනවා තව බැටරියක්. ඒත් සවුත් වෙච්ච බැටරියක්. ඒකේ වතුර නැත්නම් බැටරිය ලීක් වෙලා තියෙනවා. මේ ඔයගලන්ට පේනවා බැටරියෙන් වතුර ලීක් වෙලා තියෙනවා. ඒ වගේම ඔයගලන්ට බලන්න පුළුවන් හොඳට මේ බැටරියේ මේ අග්‍රේ කොප නැත්නම් කොප තඹ වටේට මේ ලුණු බැඳිලා තියෙනවා. ඉතින් මේ වගේ ලුණු බැඳෙනවා කියන්නේ බැටරිය අනිවාර්යෙන් ඇතුලේ ලීක් වෙලා තියෙනවා නැත්නම් සවුත් වෙලා තියෙනවා. ඒ වගේ බැටරියක් අපිට පාවිච්චි කරන්න බෑ. අනිවාර්යෙන් අලුත් බැටරියක් තමන්ගේ UPS එකට දාන්න වෙනවා. හොඳයි. දැන් තව කෙනෙක්ට මෙන්න මෙහෙම ගැටලුවක් එන්න පුළුවන්.
මෝටර් බයික් වල පාවිච්චි වෙන බැටරියක් මට මේ UPS එකකට දාලා වැඩි කාලයක් UPS එකේ ප්‍රයෝජනෙ ගන්න පුළුවන්. ඔව් වෙන්න පුළුවන්. නමුත් ගැටලුවක් තියෙනවා. එක වෝල්ට් 12ක බැටරියක් වෙන්නම අවශ්‍යයි මේකට දාන්න. අනිත් එක මෝටර් බයික් වල බැටරි ටිකක් ලොකුයි. ඒකින්ද මේකට දාන්න අමාරුයි. අනිත් එක මේ බැටරි වතුර පුරවන නැත්නම් බැටරි වතුර දාලා දුවන බැටරි. ඉතින් මේ ඔක්කොම සීල් ටයිප් වෙන්නේ. ඉතින් යම් විදිහකින් වතුර ලීක් වුණොත් ඒක සර්කිට් බෝඩ් එකට ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙනවා. නමුත් කාට හරි එක්ස්පෙරිමන්ට් කරන්න අවශ්‍ය නම් එක්ස්පෙරිමන්ට් කරලා බලන්න පුළුවන්. නමුත් කිසිම වගකීමක් නැහැ. අපි මේ බැටරිය මම මේ කැඩිච්ච බැටරිය පොඩ්ඩක් ගලවලා බැලුවොත් එහෙම බැටරියේ දැන් ඕගලන්ට බලන්න පුළුවන් මේ බැටරිය සවුත් වෙලා තියෙන්නේ. මේ බැටරියෙත් අර මෝටර් බයික් නැත්නම් කාර් බැටරි වගේම මෙන්න මේ වගේ ෆිල් කරන්න පුළුවන් කොටසක් තියෙනවා. ඉතින් ඕගොල්ලෝ හරියටම බැලුවොත් මම දන්නේ ඕගොල්ලන්ට පේනවද කියලා මේ ඇතුලේ තියෙන සෙල්ස් සවුත් වෙලා තියෙන මේ බැටරි සෙල්ස් ටික සවුත් වෙලා. ඉතින් මේ විදිහට තමයි සාමාන්‍ය බැටරි එක අභ්‍යන්තරයේ තියෙන. ඉතින් සමහරක් කට්ටිය මෙහෙමත් කරනවා. මේ බැටරි එක ගලවලා ඉවරලා ඒක ඇතුළට බැටරි වතුර දාලා ටික කාලයක් තව ඉස්සරහට ඇද ගන්න පුළුවන්. නමුත් මේ බැටරි ඇතුලේ සෙල්ස් ඩැමේජ් වුණායින් පස්සේ බැටරියේ කල් පැවැත්ම තමත් අඩුයි. සමහරකට මාසයකට දෙකකට වගේ තව පාවිච්චි කරන්න පුළුවන්. නමුත් වැඩි කාලයකට පාවිච්චි කරන්න බෑ. ඉතින් මේ වගේ වතුර ලීක් වෙච්ච බැටරියක් කවමදාක්වත් රෙකමෙන්ඩ් කරන්නේ නැහැ නැවත පාවිච්චි කරන්න. ඉතින් මේක අනිවාර්යෙන් රිප්ලේස් කරන්න ඕන. දැන් මේක බැටරි රීසයිකල් කරන තැනකට දෙන්න පුළුවන් නම් වඩා හොඳයි. ඉතින් මට පොඩි UPS එකේ සාමාන්‍ය මේ පොඩි UPS එකක් ගැලවුවාම මෙන්න මේක තමයි අපිට දකින්න ලැබෙන්නේ. හොඳයි. දැන් අපි ගලවලා බලමු ටිකක් ලොකු පන්නේ තියෙන නැත්නම් 1 kV විතර බලයක් එළියට දෙන ලොකු UPS එකක් අපි ගලවලා බලමු. මේකේ අභ්‍යන්තර සැකසුම කොහොමද කියලා. හොඳයි. දැන් ඔයගලන්ට බලන්න පුළුවන් මේ UPS එක ගැලවුවෙන් පස්සේ UPS එක ඇතුලේ තියෙන සැකසුම මොන විදිහට කියලා. මේ පැත්තෙන් පෙන්නනවා UPS එකේ output නැත්නම් UPS එකෙන් එළියට දාන plug points තුන පෙන්නනවා. ඒ වගේම fuse එකක් තියෙනවා. මේ අතර බැලුවොත් එහෙම කලින් අපි ගලවපු අර single battery UPS එකකට වඩා මේකේ transform එක බැලුවොත් එහෙම සෑහෙන ලොකු ට්‍රාන්ස්ෆෝමර් එකක් තියෙනවා. ඒ හේතුව ලොකු ධාරිතාවක් එළියට දාන්න ඕන හින්දා ලොකු UPS එකක සාමාන්‍ය ට්‍රාන්ස්ෆෝමර් එක ටිකක් ලොකුයි. සාමාන්‍ය එකට වඩා සාමාන්‍ය ට්‍රාන්ස්ෆෝමර් එක ලොකුයි. ඒ වගේම ඔයගලන්ට බලන්න පුළුවන් කලින් UPS එකේ තිබ්බ එක බැටරිය මේකේ තියෙන බැටරි දෙකක්. ඒ වගේම ඔයගලන්ට බලන්න මම දන්න පේනවාද කියලා මෙතන මේක ඔයගලන්ට බලන්න පුළුවන් මේකේ ලුණු බැදිච්ච ගතියක් තියෙන. ඉතින් මේකෙන් පේනවා මේ බැටරි දෙකම සවුත් වෙලා කියලා. අපි හරියටම චෙක් කර ගන්නවා මේ බැටරි දෙකම සවුත් වෙලා දැන් නැද්ද කියන්න බලන්න. මම මගේ මල්ටිමීටරේ පාවිච්චි කරනවා. මල්ටිමීටරේ මම 50 ස්කේල් එකට දානවා. මම එක බැටරි එක වෙලාවකට එක වරුවකට එක වෙලාවකට එක බැටරිය ගානේ මම චෙක් කරන්න යනවා. හොඳයි. දැන් මම මේ ජොයින්ට් එක ගැලවුවොත් එහෙම මම ඍණාග්‍රේට තියලා ධනාග්‍රේට තිබ්බොත් ඔයගලන්ට බලන්න පුළුවන් මේ කට්ට චුට්ටක් මූව් වෙයි. දැන් ඔයගලන්ට පේනවා එක 5කට නැත්නම් මේ සම්පූර්ණ ස්කේල් එක 50ක් නම් මෙතන 10යි එතකොට මෙතන 5යි. එක බැටරියකින් වෝල්ට් 5ක් එළියට දානවා. හරියට බැලුවොත් එහෙම මේකෙන් වෝල්ට් 12ක් එළියට දාන්න ඕන බැටරිය හොඳ නම්. එක බැටරියකින් වෝල්ට් 5ක් දානවා අනිත් බැටරිනොත් වෝල්ට්
5කට චුට්ටක් අඩු වෙන්න එළියට දානවා. ඒ කියන්නේ මේ බැටරි දෙකම සවුත් වෙලා තියෙන. ඉතින් තමන්ගේ UPS එකක බැටරියක් මාරු කරගන්න ඕන මේ ටික ගලවලා ඉවරලා බැටරි මාරු අලුත් බැටරි ටික දැම්මා. ඊට පස්සේ නැවත හයි කරා. එක කාරණයක් කියන්න ඕන. දැන් මේ වගේ බැටරි දෙකක් තියෙන UPS එකක් තියෙනවා නම් එක බැටරියක් සවුත්තු වෙලා තියෙනවා නම් ඒ බැටරි විතරක් රීප්ලේස් කරන්න එපා. බැටරි දෙකම රීප්ලේස් කරන්න හේතුව මේක අලුතෙන් දැම්ම කියමු. මේක පරණ බැටරිය. මේක අලුත් බැටරි. මේක දැම්මයින් පස්සේ අලුත් බැටරි දැම්මයින් පස්සේ මේක යම් ගැටලුවක් වුණොත් මේකේ කල්පනාත්මත් අඩු වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා බැටරිය මාරු කරනවා නම් දෙකම මාරු කරන්න නැත්නම් බැටරි අපි කියමු මීට වඩා ලොකු UPS එකක් තියෙනවා නම් බැටරි 10ක් තියෙනවනේ බැටරි 10ම එකපාර රිප්ලේස් කරනවා. එතකොට වියදම් අධිකයි. හැබැයි කරන්න දෙයක් නැහැ. UPS එක පැවැත්ම එහෙම තමයි තියෙන්නේ. ඉතින් එක බැටරි දෙකක් තියෙනවනම් බැටරි දෙකම රිප්ලේස් කරන්න. එක බැටරියක් සවුත් වුණා. එතකොට අනිත් බැටරිය මොකකට හරි වෙන දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඕක තමයි UPS එක අභ්‍යන්තර ක්‍රියාකාරීත්වය විශේෂයෙන් බැටරි සම්බන්ධව. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක යම් ප්‍රයෝජනයක් ඇති කියලා. මෙතනදී මම කියන්නම් UPS එක බලාපොරොත්තු වෙන දේ. දැන් UPS කියන්නේ Uninterruptible Power Supply කියන එක. දැන් අපි බැලුවොත් එහෙම වැඩි දෙනෙක් හිතන් ඉන්නේ UPS එක තියෙන්නේ කරන්ට් ගියාම අපිට කම්පියුටර් පාවිච්චි කරන්න කියලා. නෑ, ඒක වැරදි. UPS එකක් තියෙන්නේ විදුලි විසන්දේ වුණාම තමන්ගේ කම්පියුටරේ තමන් කර හිටපු වැඩට බාධා නොවෙන්න తాවකාලිකව බල සැපයීමක් දීම විතරයි UPS එකෙන් කරන්නේ. නැත්නම් අපි කියනවා කරන්ට් ගියාම තමන්ට කම්පියුටර් එක ඕෆ් කරගන්න විතරයි මේ UPS එකක් තියෙන්නේ. නැත්නම් කරන්ට් ගිය වෙලාවක අපිට කම්පියුටරේ පාවිච්චි කරන්න එහෙම නෙමෙයි මේ UPS එකක් තියෙන්නේ. Uninterruptible Power Supply කියන්නේ කිසිම බාහිරින් වෙන නැත්නම් කරන්ට් කැපීමකින් වෙන හානිය තමන්ගේ වැඩට බාධා නොවන එක තමයි මෙතනදී UPS එකකින් කරන කාර්යය. ඉතින් තමන්ට ලොකු කාර්යයක් කරනවා නම් විශේෂයෙන් බැංකුවකට වගේ ගියොත් මේගොල්ලන්ගේ centralized UPS තියෙනවා. ඒ කියන්නේ කරන්ට් ගියාට ඒගොල්ලන්ගේ වැඩ රාජකාරිය කිසිම හානියක් වෙන්නේ නැහැ. කරන්ට් ගියාම UPS එකෙන් බලය සපයන කම්පියුටර්ස් වලට ඊට පස්සේ ජෙනරේටර් ඕන් වුණායින් පස්සේ නැවතත් එයාගේ සාමාන්‍ය තත්ත්වයට UPS එක පත් වෙනවා. ඉතින් UPS එකකින් කරන කාර්යය ඕක තමයි. UPS එක වැඩ කරන්නේ නැති අවස්ථාවන් කීපයක් තියෙන්න පුළුවන්. එක UPS එකේ fuse එක ගිහිලා තියෙන්න පුළුවන්. නැත්නම් ඒක පිච්චිලා තියෙන්න පුළුවන්. එතකොට ඒක මාරු කරලා බලන්න. එතකොට UPS එක වැඩ කරනවා. UPS එකේ fuse එක පිච්චිලා තියෙනවා. නැත්නම් අනිත් කාරණේ මේක සාමාන්‍ය 99ක් වෙන්න පුළුවන්. UPS එකේ බැටරිය බහලා තියෙන්න පුළුවන්. UPS එකේ බැටරිය අපි කියනවා බිඳුවටම බැස්සාම UPS එක සාමාන්‍යයෙන් ඕන් වෙන්නේ නැහැ. ඒ වෙලාවට අලුත් බැටරියක් දාලා බලන්න UPS එක වැඩ කරනවා නම් UPS එකේ බැටරිය සවුත් වෙලා නැත්නම් මල්ටිමීටරෙන් අපිට චෙක් කරලා බලන්න පුළුවන් UPS එකේ බැටරිය වැඩ කරනවද නැද්ද කියලා. නැත්නම් UPS එකේ මදර්බෝඩ් එකේ මොකක් හරි ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. දැන් UPS එකේ මදර්බෝඩ් එක ගැන කතා කරනකොට අපිට UPS එකේ මදර්බෝඩ් එක යම් ගැටලුවක් තියෙනවා නම් පිච්චිලා තියෙනවා නම් ඒක රිප්ලේස් කරන්න පුළුවන් නැත්නම් රිපෙයාර් කරන්න පුළුවන්. නමුත් UPS මදර්බෝඩ් එකක් රිපෙයාර් කරන එක ලේසි පහසු නැහැ. මොකද ඒ ගැටලුව හොයන එක ලේසි දෙයක් නෙවෙයි. ඊට වඩා පහසු වෙයි ඔයගලන්ට UPS මදර්බෝඩ් එකක් පිටකොටුවෙන් හරි වෙන කොහෙන් හරි අරගෙන UPS එකට රිප්ලේස් කරන්න පුළුවන් නම් නැවත UPS එක ඔයගලන්ට සුපුරුදු පරිදි පාවිච්චි කරන්න පුළුවන්. අනිත් එක UPS එකේ මෙන්න මේ වගේ බීප් සවුන්ඩ් එකක් තියෙනවා සාමාන්‍යයෙන් කරන්ට් ගියාම. මේ බීප් සවුන්ඩ් එක දිගට වදිනවා නම් ඒක හොඳ ඉන්ඩිකේෂන් එකක් නැත්නම් පෙර නිමිත්තක් UPS එකේ බැටරියේ කාලය දැන් ටික අඩු වෙගෙන එනවා. නැත්නම් UPS එකේ බැටරියේ කල්පයාත්ම ටික අඩු වෙගෙන යනවා. ඉතින් ඒ වගේ බීප් සවුන්ඩ් එකක් ඔයගොල්ලන්ගේ UPS එකේ එනවනම් බොහෝ විට UPS එකේ බැටරිය ගිහිල්ලා ඒක රිප්ලේස් කරන්න. ඉතින් ඔය තුන තමයි සාමාන්‍යයෙන් UPS එකක් වැඩ කරන්නේ නැති අවස්ථාවකදී බලන්න තියෙන. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් ඇති කියලා. මේ වීඩියෝ එකකින් යම් දෙයක් ඔයගොල්ලන් ලබා ගත්තා නම් subscribe කරන්න, ඒ වගේම like කරන්න, ඒ වගේම ඔයගොල්ලන්ගේ අදහස කමෙන්ට් එකක් විදිහට දාන්න. බොහොම ස්තුතියි.